අම්මට මෙන්න ප්‍රයිම් ලෙවල් එක කට වුණා. අඩෝ. යෝ යාළුවෝ වෙයි ප්‍රයිම් ලෙවල් එක දැන් අටේ. ගැම්මක් තමයි. අඩ අඩ. ගැම්මක් තමයි. ඒ මට ඩබල් එක නෑ. ඩබල් එක. මට මගේ මේ දෙන්න මේ කෝල්. අඩ අර සුපිරියක් තමයි ගැම්මට. ඉතින් අපේ KGL එකේ අම්රන් නිසා යාළුවේ ටොප් ගහලා දැන් ක්ෂණිකව ඈ. මන්ත්ලි 5ක් විතර දාලා දුන්නා. නෑ නෑ සෝරි 10ක් විතර නේ මම ඔක්කොම. ඔක්කොම 10ක්. ඔක්කොම 10ක් යාළුවේ. හරිද? දැන් ඒ නිසා ප්‍රයිම් ලෙවල් එක අටේ ගැම්මට සුපිරියක් තමයි. Thank you so much. දැන් අපිට කිට් එක ගන්න. කො අරක දා හරි මේ ප්‍රයිම් ලෙවල් එක අටේ. යෝ කිට් එක ඕන කිට් ඕනද? ඒ කොහොමද දෙන්නේ? බැක් කරලා එන්න. අඩ අඩ. බැක් කරලා එන්න. හි හි හි. ප්‍රයිම් ලෙවල් එක අටේ යාළුවේ. පෙන්නනවද දැන්? සබ් එක උස්සලා. අඩ අඩ. පළවෙනි පාර එක කිට් නෑ කිව්වේ. අඩ සිරාට ගැම්මට සුපිරියක් තමයි. ස්ක්වොඩ් එකම සකුරා. මගේ කිට් එක. අම්බෝ අම්බෝ. ප්‍රයිම් ලෙවල් දැන් අටේ යාළුවේ ජෙම් 12000ක් ලේසි නෑ යාළුවේ. රම්රාන් ගැම්මට ජෙම් 12000ක් දාලා දීලා තියෙනවා. Thank you, thank you. මං ඉතින් ප්‍රයිම් ලෙවල් එක මට දාගන්න අවුරුද්දක් වෙච්චයි කියන. සතියක්වත් කියන දවස් ගාන. මගේ සර්ප්‍රයිස් හරිද? හරිනේ හරිනේ හරි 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 හරි. සර්ප්‍රයිස්. ගැම්මක් තමයි. අබ්බෝ. මම කියලා තිබ්බේ කවියට. ඔයාට මෙහෙ ප්‍රයිම් ලෙවල් එක අටට වැටෙනවා කියලා සර්ප්‍රයිස් ලයිව් එකේ. අනේ තියමුකෝ. හරි කට්ටිය ඉතින් ෂෙයා වස් ෂෙයා වැස්ස කොල්ලම ඔයාලා කියන්න යාළුවන්ට අන්න කවිය ගිෆ්ට් කස්ටමර් දෙන්න හදන්නේ කට්ටිය එන්න කියලා. හරිද? 20 ගානේ ගිෆ්ට් කස්ටමර් ගහන්න බෑ. ලයිව් එක ෂෙයා කරමු බොයිස්. කම්මැලි වෙන්න එපා ඔච්චර. එන්න එපා. කෝ මේ ඒ අනිත් කට්ටියත් එන්න තමයි ඒක එතකොට ඒක. අර සිපිරිනි හතර ඒ වරෙන් අපි එක තැන ඉමු එක තැන ඉමු. මෙන්න මෙහෙට මෙහෙට. මේ සපුර ගැම්ම. යෝ යාළුවේ. ඒ කාර් එක නැද්ද බං? කාර් එක අයින් වෙලා නෑ මගේ. අඩ අඩ අඩ. මගේ කාර් එක තියෙන පසින් එකේනේ. ඒක හතරවෙනි ස්පින් එක ඉවරයි. නෑ මට ඒකයි අන්තිම ස්පින් එක. සකුර ගැම්ම අන්න ඒකයි. අබ්බෝ අබ්බෝ ප්‍රයිම් ලෙවල් එකට යාළු වෙයි. උඹට නම් අයියේ ඔයත් සකුර මේ සකුර. අඩ. මේක දානවා නම් Heads up! Enemy dropping close. පාරක් වැඩි බං මං බහින මට පේනවා බං. අන්න ඒක. හයි කවි හයි හයි. හිතුවා නොකියා අදහස් කරේ මේ මම ගැම්මක් නෑ කියලාද? අඩ අඩ. හිතට හිතට සිටි කුරුල්ලගේ. ඒ හිත රිදෙන කතා කියන්න එපා. හිත මාරන කතා එපා කියන්න. ආ ආ. මේ ගන් එක බං කකුල් එක ගාව ගෑනේ. කො කො අනික් කෑල්ල කො? නෑ නෑ මම සින්දු ඉතුරු කෑල්ල. ඔය මිනිස්සුන් බලන්න මා දෙස. ආ. උඹට කියන්නේ ඌ ඒ කියන්නේ කොල්ලෝ කොල්ලෝ. ඔව් යෝ. රැප් එකක්. කියන්න. බං ඌ ඔයාලා අහන්නේ. අඩ ඒ සිතු මං ඔයත් මා එතන වලිය කියන්නේ පයින් දෙන්නෙක් පාර. යම් පැනලා දෙයක් දාමු ඔය. මේ ප්‍රයිම්.